හරි අද වීඩියෝ එක මම පාවිච්චි කරන ඩ්‍රොයින් පෑඩ් එක මුලින්ම කියන්න ඕනේ මේක ස්පොන්සර් වීඩියෝ එකක් නෙමෙයි මේක මගේ මම දැන්ට පාවිච්චි කරන ඩ්‍රොයින් පෑඩ් එක පොඩ්ඩක් රිවිව් එකක් දෙන්න ඕන නිසා කරන එක. මම මේක ඕඩර් කරන්නේ 2019 ජනවාරි 17 ඩොලර් 22කට වගේ තමයි ගන්නෙ. ඩොලර් 22යි එතකොට ඒ දවස්වල ඩොලර් එක 190ක් 180ක් වගේ ඩොලර් එතකොට මට ඩොලර් 22 190න් බැලුවොත් කොහොමත් රුපියල් 4200ක් වගේ තමයි මේ ටැබ් එකට කොස්ට් වෙලා තින්නේ. මේක මං පාවිච්චි කර තිබුණු ටැබ් එක මේ ගාලවල බොක්ස් එකට ඔක්කොම පැකේජ් ටික ඒ විදිහටම පැක් කරා. මොකද ඔයගොල්ලන්ට අන්බොක්සිං එක්ස්පීරියන්ස් එකක් වගේ වීඩියෝ එක දෙන්න ඕන නිසා නැත්නම් තනින් තන කැලි ටික දින ඔක්කොම එකතු කරලා තමයි ගත්තේ බොක්ස් එකට. මේකේ බොක්ස් එකේ ස්පෙસિෆිකේෂන්ස් ටික print කරලා තිනවා. ඊට පස්සේ මේකේ මොඩල් එක H420 black එක ප්‍රෙෂර් ලෙවල්ස් තින්නේ 2048 2048 ප්‍රෙෂර් ලෙවල් එක. ඉතින් මේක තමයි ඉතින් දැන්ට යන එකේ තියෙන ලාභම ටැබ්ලට් එක ඩ්‍රොයින් පෑඩ් එක. ඉතින් මේක තමයි පෑඩ් එක. මේකේ පොඩි වර්කින් ඒරියා එකක් තියෙන්නේ. ෆෝන් එකකට වඩා ටිකක් ලොකුයි. ටිකක් කියන්නේ සාමාන්‍ය පොඩිම ටැබ් එක වගේ සයිස් එක තමයි තියෙන්නේ. මම සයිස් එක ස්ක්‍රීන් එකේ දාන්නම්. ඊට පස්සේ පෙන් එක ටිකක් බරයි මේක. කියන්නේ බැටරියක් දාන්න වෙන නිසා ට්‍රිපල් A බැටරි එකක් යනවා. ඊට පස්සේ මේකේ කීස් දෙකක් තියෙන ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. මම ප්‍රෝග්‍රෑම් කරලා තියෙන බ්‍රෂ් එකටයි පෙන්සිල් එකටයි. මොකද මම වැඩිපුරම පෝට්‍රේට්ස් අඳින නිසා. උඩ ඔන් ඔෆ් බටන් එක තියෙනවා. ඊට පස්සේ මේක තමයි දාන බැටරිය ට්‍රිපල් A බැටරි එක. බැටරිය නම් පාවිච්චි කරන්න පුළුවන් කාලයක්. මාස 6ක් 7ක් එක බැටරියක් යූස් කරන්න පුළුවන්. පාවිච්චි කරන තරමට තමයි. ඉතින් සමහර දවසට මම බැටරි එකේ පෙන් එක ස්විච් ඔෆ් කරන්න බැරුව නිකනුත් දාලා තියෙන. ඉතින් ඒත් එච්චර අවුලක් නම් වෙලා නැහැ. නිබ්ස් එනවා. නිබ්ස් මම හිතන්නේ එක්ස්ට්‍රා 6ක් එනවා. මේක තමයි නිබ්ස් එක්ස්ට්‍රා 6යි නිබ් රිමූවර් එකයි. මේ නිබ් රිමූවර් එක පොඩ්ඩක් නෙමෙයි තැලිලා තින්නේ. මට පෑගුණ දවසක්. ඉතින් ඒක නම් මම යූස් කරලම නෑ. ඇඟිලි දෙකෙන් අල්ලලා ඇද්දත් නිබ් එක ගැලවිලා එනවා. ඉතින් ඇත්තටම නිබ් මං යූස් කරේ නිබ්ස් දෙකක් වගේ මාරු කරා. මොකද මේ නිබ් එක පොඩ්ඩක් ගෙවිලා වගේ ගියාම අර ටච් එක පොඩ්ඩක් අවුල් වුණා. නිබ් එක ගෙවුණාම ඉතින් ඒක නිසා නිබ් එකක් මාරු කරා. නැත්නම් ඉතින් එකක් වගේ තමයි. එකක් නැත්නම් දෙයක් මාරු කර සමහර විට බලනවා බැටරිය බැස්සාමත් වැඩ කරන්නේ නැති නිසා. නැත්නම් නිබ්ස් නම් දෙකක් තිබුණත් ඉතින් හොඳටම ඇති ලයිෆ් ටයිම්. මේක මං 2019 ගත්තට ඒ කියන්නේ ජනවාරි ගෙන්නුවට මං ගෙන ආපුම දවසේ ආසාවට ඇඳලා ඊට පස්සේ ඉතින් අඳින්න බෑ. අත උරු නෑ. විකාර ඇඳින්නේ. ඉතින් ඊට පස්සේ පැත්තකට දාලා වගේ තියුණා සතියක් දෙකක් විතර. ඊට පස්සේ ඉතින් ආයෙ අරන් ඇඳලා තමයි පෙබරවාරි මැද වගේ තමයි මං අඳින්න පටන් ගත්තේ. මුලින්ම ඇඳපු ටික මම දාන්නම් ස්ක්‍රීන් එකේ මේක යන අතරේ. මේක තමයි කේබල් එක. දිග කේබල් එකක් තියෙන. ඉතින් මං මැෂින් එකට ගහලා තියෙන. ඉතින් අස්සෙන් පස්සෙන් දාලා ඒක නිසා කේබල් එක දිගට වටිනවා. පෞගේ දවස්වල 1111 සේල් එකෙන් මං ඕඩර් කරා Huion Inspiro H640p ඩ්‍රොයින් පෑඩ් එක. ඉතින් ඒකත් කොහොමද ළඟදී මේ හෙට අනිත් මේ එතකොට මං ආපු ගාම වීඩියෝ එක එකෙත් දාන්න බලමු මේකට වඩා කොහොමද ගොඩක් හොඳ වෙයි එක. ඉතින් මේක තමයි ටැබ්ලට් එක. මේකෙන් තමයි ඉතින් ඔක්කොම ඩ්‍රොවින්ග්ස් කරේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඊළඟ වීඩියෝ එකේදී බලමු මම ෆුල් පෝට්‍රේට් එකක් දින ප්ලෑන් කරන් ඉන්නවා. ටයිම් එකක් ලැබුණ ගමන්. එහෙනම් එතකන් subscribe කරලා share කරලා like කරලා ඊළඟ වීඩියෝ එකට රෙඩි වමු. ජය වේවා.